සුබ දවසක් ඔයගොල්ලෝ හැමෝටම. ඉතින් අද මම ඔයගොල්ලන්ට මේ වීඩියෝ එකෙන් පෙන්නන්න හදන්නේ මාළු මිරිස් කොහොමද පුරවලා රසට හදාගන්නේ කියලා. අපි එන මුලින් බලමු මේකට අවශ්‍ය කරන දේවල්. අද මම මේ රෙසිපි හදාන්න ලෑස්ති කරන් තියෙනවා. මාළු මිරිස් කරල් 5ක් ලෑස්ති කරන් තියෙනවා. ඊට අමතරව උකු පොල් කිරි කෝප්පයක් විතර ඕන වෙනවා. ඊට අමතරව මම මේ මාළු මිරිස් එකේ ෆිලින් එක හදාන්න ලෑස්ති කරන් තියෙනවා. චොප් කරගත්තු රතලුණු උනත් කමක් නැහැ. චොප් කරගත්තු අමු මිරිස්, චොප් කරගත්තු කරපිංච, චොප් කරගත්තු ඉඟුරු, ඒත් එක්කම චොප් කරගත්තු සුදු ලුණු. මම කරියකට ලෑස්ති කරන් තිනවා. උරුඳු, එනස, රටලුණු, සුදු ලුණු, කරපිංච, රම්පේ, ඒත් එක්කම හීනේ ලියාගත්තු අමු මිරිස් කරලා. ඊට අමතරව අවශ්‍ය වෙනවා තෙල් මේසෙන් දෙකක් තුනක් විතර, බිත්තර එකක්, කහ කුඩු ස්වල්පයක්, උඹලකට අවශ්‍ය ප්‍රමාණයට ලුණු කුඩු, කෑලි මිරිස්, ඒත් එක්කම 3-5 කුඩු තේ ඇඳක් විතර ඕන වෙනවා. මෙන්න මේ දේවල් ටික තමයි ඕනේ වෙන්නේ. එහෙනම් අපි බලමු කොහොමද මේ මාළු මිරිස් පුරවලා හදාගන්න කියලා. මුලින්ම කරන්න ඕනේ මේ මාළු මිරිස් එක හදාගන්නදී මේ මාළු මිරිස් එක ඇතුළට දාගන්න ෆිලින් එක හදාගන්න විදිහ. මම මුලින් මේකට දාගන්නවා මේ විදිහට චොප් කරගත්තු ලුණු ටික. ඒත් එක්කම චොප් කරගත්තු අමු මිරිස්, චොප් කරගත්තු කරපිංච, ඉඟුරු, ඒත් එක්කම සුදු ලුණු ටික. හරි. ඊට පස්සේ මම මේකට දාගන්නවා මෙන්න මේ විදිහට කහ කුඩු ස්වල්පයක් 3-5ක් දාගන්න මේකේ. තියෙන භාගයක් විතර. ලුණු කුඩු මේකට අවශ්‍ය ප්‍රමාණයට දාගන්න. කෑලි මිරිස් මම දාගන්නවා. තියෙන දෙකක් විතර, දෙකමාරක් විතර. එකම උඹලකට ටික. දාගත්තට පස්සේ දැන් මේක මෙන්න මෙහෙම හොඳට කලවම් කරගන්න ඕනේ. මේ විදිහට හොඳට කලවම් කරගත්තට පස්සේ ඊට තමයි මේකට මෙහෙම බිත්තරයක් දාගන්න. දැන් බිත්තරේ මේ මිශ්‍රණයත් එක්ක මෙන්න මෙහෙම හොඳට මික්ස් වෙන විදිහට කලවම් කරගන්න ඕනේ. මෙන්න මේ විදිහට හොඳට කලවම් කරගත්තට පස්සේ මේක පැත්තකින් තියාගමු. දැන් අපි බලමු කොහොමද මාළු මිරිස් එක ලෑස්ති කරන්න කියලා. මුලින්ම මේ මාළු මිරිස් කරලේ මේ විදිහට බැලන්ස් හීට් මේ විදිහට පැත්ත තෝරගෙන ඊට පස්සේ මෙන්න මේ විදිහට උඩේ ඉඳලා මෙන්න මෙහෙම පල්ලෙහාට කැපුමක් දාගන්න ඕන. ඊට පස්සේ මෙන්න මේ විදිහට අරගෙන මේ හැන්දක් දාගෙන මේකේ මේ ඇතුලේ තියෙන ඇට ටික සමහර නම් ඇටත් එක්කම හදනවා. ඇට ටික සැරට හිටින්න පුළුවන් හින්දා මම කරන්නේ මේ විදිහට මේක ඇතුලේ තියෙන ඇට ටික අයින් කරගන්නවා. මෙන්න මේ විදිහට. ඇට ටික අයින් කරගත්තා ඊට පස්සේ ඔයගොල්ලන්ට පේනවා මෙන්න මේ විදිහට සම්පූර්ණ ඇට අයින් වෙලා තියෙන්නේ. ඊට පස්සේ මෙන්න මේකට මෙන්න මේ විදිහට මිශ්‍රණය අවශ්‍ය ප්‍රමාණයට බුරව ගන්න ඕනේ. මෙන්න මේ විදිහට ඇතුළට හොඳට යන විදිහට මිශ්‍රණය පුරව ගන්න ඕනේ. මෙන්න පුරවගෙන ඊට පස්සේ මේක මෙහෙම පැත්තකින් තියනවා. දැන් මේ විදිහටම අනිත් මාළු මිරිස් කරල් ටිකත් අරගෙන ඒ විදිහට
ඇට ටික සුද්ධ කරගෙන මේ ෆීලින් එක අතුලට දාගන්න ඕනේ. හරි මේ විදිහට පුරවගත්තට පස්සේ සේරම මාළු මිරිස් ටික අපි දැන් බලමු කොහොමද මේ කරි එක හදාගන්න කියලා. මේ විදිහට බලමල්ලි පිය තියාගෙන දීප්පත්තු කරගෙන ඒක හොඳට රත් කරගන්න ඕනේ. මේ විදිහට බලන්න රත් වෙනකොට ඒකට මම දාගන්න මෙන්න මේ විදිහට අවශ්‍ය තරම් තෙල්. මේ තෙල් ටිකක් දැන් පොඩි වෙලාවක් රත් කරගන්න ඕනේ. ඊට පස්සේ තෙල් ටික හොඳට රත් වුණාට පස්සේ ඊට සමග මුලින්ම දාගන්න කුරුඳු එනසා රම්පේ කරපිංචා Malu Miris සුදු ලුණු සහ රත් ලුණු ටික. ඕන රත් ලුණුවත් ගන්න පුළුවන්. මම රත් ලුණු අරගත්තා. දාගෙන මේක පොඩ්ඩක් තෙම්පරාදු කරගන්න ඕනේ. මේ විදිහට ලුණු ටික තෙම්පරාදු වුණාට පස්සේ දැන් අපි අර Malu Miris ටික මේ විදිහට එකින් එක මේක තියාගන්න ඕනේ. මේ Malu Miris ටික තියාගන්නකොට හැමතිස්සෙම අර පළව පැත්ත උඩට හිටින විදිහට තියාගෙන ඊට පස්සේ පොඩ්ඩක් මේ විදිහට කලවම් කරගෙන දැන් මේක මෙහෙම මූලිකෙන් වහගෙන මේ Malu Miris ටික හිමීට විනාඩි 5-10ක් විතර පොඩ්ඩක් තෙල් දාගන්න ඕනේ. මේ විදිහට දෙපැත්තම හොඳට තෙල් දාගත්තට පස්සේ දැන් මේක අහපව මේ විදිහට අනිත් පැත්ත හරවගෙන දැන් ඊට පස්සේ මම මේක දාගන්නවා. මෙන්න මේ විදිහට පොල් කිරි කෝප්පයක් විතර දාගෙන ඊට පස්සේ මම ඒකටම මේ විදිහටම 3-5 කහ කුඩු ස්වල්පයක් එතෙම ලුණු ටික දාගෙන දැන් මේක මේ විදිහට කිරි කැටි කැහෙන්න දෙන්නේ නැති වෙන විදිහට මේක පරිස්සමට හැඳි ගගා හදා ගන්න ඕනේ. ඉතින් මෙන්න මේ ගානට පොල් ටික හිඳුනට පස්සේ දැන් අපේ Malu Miris කරි එක ලෑස්ති. ඉතින් මෙන්න මේ විදිහට තමයි ඊටම රසවත් විදිහට උඹලකට රසට Malu Miris පිරුවමක් දාලා ඒකෙන් කරියක් හදාගන්න. ඉතින් ඔයගොල්ලෝ try කරලා බලන්න. නැවත වීඩියෝ එකෙන් හමු වෙන තුරු සුබ දවසක්.